everybody, how are you? Welcome to Learn English with Samantha. Today I am going to teach you how to use had better. It is a modal verb. Okay, අපි දැන් ඉගෙන ගමු මේ modal verb එක කොහොමද අපි වාක්‍යයකට හරි ගස්සන්නේ කියලා. So had better කියලා කියන්නේ මොකද්ද පුතේ? had better කියලා කියන්නේ කළොත් හොඳයි. මොකද්ද had better කියලා කියන්නේ? ඒක කෙරුවොත් හොඳයි. කළොත් හොඳයි කියන එක. අපි ඉස්සෙල්ලා ඉගෙන ගත්තා you should, you must, you could කියලා. නමුත් මේක මේ අලුත් එකක්. add better කියලා. අපි advising. අපි advice කළා කියනවා කියන්නේ අපි advice එකක් දෙන්නේ මේක කරන්න. ඒක අපි ඒක use කරනවා add better කියලා. තේරුණා නේද ඔයාලට? අපි add better එක අපි sentence එක අදදී පුතේ කරන්නේ ඉස්සරහම subject එක. ඊට පස්සේ අපි එකට එකතු කරනවා add better එක. add better එකෙන් පස්සේ තමයි අපි මොකක්ද මේකනේ verb එක ක්‍රියාපදේ. තේරුණාද? දැන් අපි මම ඔයාලට සිංහලෙන් sentence එකක් කියන්නම් බලන්න. ඔයාලා එක්කොට ඒක රිවයිස් කරන්න ඉංග්‍රීසි වලට. දැන් තේරුණාද කියන්නේ subject එක then after that had better after that verb. Okay, understand? දැන් මම මෙහෙම කිව්වොත් එයාට සේරම කියලා දාන්න. දැන් නේද අපි සමහරවිට ටිකක් නේ කියන්නේ. දැන් අම්මා කියනවා නෑ. ඔයා ඔය සේරම යාට කියලා දාන්න. එimhe කියලා දැම්මත් හොඳයි ඒක. ඒක අපි කොහොමද කියන්නේ? ඔයා එයාට සේරම කියලා දාන්න. You had better tell her everything. මොකද්ද කොහොමද අපි කියන්නේ? You had better tell her everything. ඔයා එයාට සියල්ලම කියලා දාන්න. තේරෙනවද මේක අද පැටේ? You had better tell her everything. Subject had better then after that verb. තේරුණාද? හරි. අපි දැන් මෙහෙම කිව්වොත් ඔයා දැන් ගියොත් හොඳයි. ඔයා දැන් යන්න. ඔයා දැන් ගියොත් හොඳයි. ඒක කොහොමද කියන්නේ? You had better go now. අන්න දැක්කද ලස්සන දැක්ක නේද? You had better go now. ඒ කියන්නේ you කියන්නේ subject එක had better එකතු කරපුවාම එතන දෙනවා verb එක. එතකොට ඊට පස්සේ තමයි now. දැන් you had better go now. හරිද? දැන් ඊට පස්සේ අපි දැන් තව එකක් අපි බලමු sentence එක මොකක්ද? ඔයා මේ දුම්පානය කරන එක නතර කරන්න. දැන් සමහරට දැන් අම්මට කියලා එපා වෙලා තියෙනවානේ. ඒතර කියනවා මේක අපි පුතේ පාවිච්චි කරන්නේ had better එක සාමාන්‍ය particular situation එකක් ඇතුළේ. තේරුණාද? මේ අවස්ථාවට තමයි ඒක කරන්න ඕන. ඒක අපි තදින්ම ක්‍රියාත්මක කරන්න ඕන. දැන් මොකද? ජෙනරල් එකක් වගේ නෙමෙයි. දැන් ජෙනරලි කරනවා නම් අපි කොහොමද කියන්නේ? සාමාන්‍ය sentence එකක් අපි අදමුකෝ. ඔයා දවසට දෙපාරක් දානවා දෙන්නේ. ඒතර අපි කියන්නේ කොහොමද? had better දාන්නේ නැහැනේ. අපි දාන්නේ you should brush your teeth twice a day. You should brush your teeth twice a day. බා අපි had better දාන්නේ particular situation එකක් අතරනේ. තේරෙනවද? එතකොට අපි දැන් කියන මේ දුම්පානය කිරීම නතර කරන්න කියලා කිව්වොත් you had better stop smoking. You had better stop smoking. දැන් තේරෙනව නේද? subject එක තියෙනවා අපිට adverb එක තියෙනවා ඊට පස්සේ අපි ඒකට verb එක එකතු කරනවා. understand? ඔයාලට තේරෙනවද පුතේ මේ වාක්‍යයන්ද නැටි? ඔයාලට මේක තවත් තේරුම් කරගන්න පුළුවන් මගේ ක්ලාස් එකට join වෙන්න. මම පහත මගේ WhatsApp number එක දානවා. මතක් කරලා මේ වීඩියෝ එක බලපුවාම like එකක් දාන්න, එතකොට comment එක දාන්න, subscribe කරන්න. එතකොට bell button එක තියෙන එක click කරන්න. ඒක click කරපුවාම එතකොට මගේ මේ තව videos තියෙනවානේ. ඒතන වලට තව දේවල් ඉගෙන ගන්න පුළුවන් පුතේ. ඒක මතක් කරලා කරන්න. එහෙනම් අපි තවත් වෙන sentence එකට යන්න බලන්න. අපි දැන් කියනවා ඔයා දැන් ඉවුවත් හොඳයි නේද? ඔයා දැන් ඉවුවත් හොඳයි. හරිද? You had better cook now. You had better cook now. උදාහරණයක් දැන් අපිට දැන් ඔන්න ගිය සුමානේ අපේ ඔෆිස් එකේ පාටි එකක් තිබුණා. මම දැන් පාටි එක තිබිලා දැන් ඔන්න අද අපි ආවා. ඇවිල්ලා මොනවද කරන්නේ අපේ ස්ටාෆ්ස් එකේ? ඔන්න කට්ටිය chatting. මෙයා අර ගවමෙන්ද මෙයා මේ කැන්ද දෙන්න. නමුත් ඔන්න දැන් මම දන්නවා දැන් බොස් මේ වෙලාවට එනවා කියලා. දැන් මේ බොස් එන්නේ. ඒතර මොකද කියන්නේ? ඒ බොස් අහන වලට ප්‍රශ්න වලට උත්තර දෙන්නට ආදන්නෝ ඊට පස්සේ මොකද වෙන්නේ කියලා. ඊට පස්සේ අපි වැඩට ගියා නේද? අපි දැන් මේ වැඩේ කරන්න යන් අපි දැන්. ඒතර කොහොමද අපි කියන්නේ? You had better get back to work. You had better get back to work. දැක්ක නේද කාපු වැඩි? You subject had better then after that verb. You had better get back to work. තේරුණාද පුතේ? දැන් මම මේක කියපේක මේ had better කියන එක ඔයා දැන් දන්නවනේ sentences හදන්න. ඉතින් ඔයාලා මට මේ වගේ තව sentences හදලා වීඩියෝ එකකින් දාන්න. මොකක් දන්න හිතක් තියෙනවා නම් මට මේව කරන්න. අපි next video එකකින් අපි ආයෙ හම්බෙමු. Okay?